අයිබෝවන් ඔන්න අද ඉඳලා මම DIY සීරීස් එකක් ඔයාලට අරගෙන එනවා. channel එක subscribe කරලා තියාගන්න. ඒක ඔයාලට ගොඩක් වැදගත් වේවි. ඒ වගේම ඉදිරියට ඔයාලට හොඳ වීඩියෝ අරගෙන එන්න ඒක මට ලොකු උදව්වක් වේවි. එහෙනම් අපි යමු නේද වීඩියෝ එකට. ඉතින් මේ රෝස් ජෙල් එක හදාගන්න අපිට ඕන වෙනවා මේ වගේ රෝස් පෙති. මම මේවා වියලාගෙන තියෙන්නේ. ඔයාලට පේනවනේ මෙන්න මේ විදියට වියලෙන්න ඕනේ. ඔයාලට ඕන කලර් එක ඕන පාටක රෝස මල් පාවිච්චි කරන්න පුළුවන්. මේක හරි සුවඳයි වේලලා පාවිච්චි කරලා බලන්නකෝ ඔයගොල්ලෝ. ඊට පස්සේ ඔයගොල්ලන්ට අවශ්‍ය වෙනවා කුමාරිකා ජෙල් එක. මේ මම පාවිච්චි කරන කුමාරිකා ජෙල් එක මේක මම ඔන්ලයින් ඕඩර් කරලා ගන්නේ. ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ මම පහලින් දාන්නම්. මේකේ ලින්ක් එක ඔයාලටත් ගන්න පුළුවන් ගිහිල්ලා. මේ තියෙන්නේ අර මම රෝස් පෙටල්ස් ටික හොඳට ග්ලයින්ඩ් කරලා ගන්නවා. මගේ නම් ගොඩාක්ම පවුඩර් කරේ නැහැ. ඔයාලට ඕන නම් ගොඩාක්ම හොඳටම කුඩු කරලා අර පිටියක වගේ ගන්න පුළුවන්. ඊළඟට ඕන වෙනවා රෝස් වෝටර් එක. මේක මම කඩෙන් මිලදී ගත්ත රෝස් වෝටර් එකක්. මොකද මේක ගොඩාක් කල් තියාගන්න පුළුවන් එකක් හින්දා. ඉතින් මේ තියෙන්නේ evening primrose oil capsule එකක්. මේ වෙනට ඔයගලන්ට විටමින් E එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ප්‍රීම්රෝස් ඔයිල් වල විටමින් E අඩංගු වෙලා තියෙනවා. ඉතින් ඒක තමයි මම පාවිච්චි කරන්නේ. ඉතින් මේ ඇලෝවෙරා ජෙල් එක ගොඩාක්ම හොඳ හින්දා තමයි මම හැමදාම පාවිච්චි කරන එකක්. ඉතින් ඔයාලා කැමති ඇලෝවෙරා ජෙල් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි බලමු ඊළඟට මොනවද කරන්න කියලා. ඔයාලට පේනවා මම අර කුඩු කරගත්ත රෝස් පෙටල්ස් වලට දාගන්නවා රෝස් වෝටර් එක. ඊට පස්සේ ඒක මේ විදිහට හොඳට කලවම් කරනවා. මම ගත්තේ රතු පාටට හුරු මල්නේ. ඒ හින්දා ඔයාලට පේනවා රෝස් වෝටර් එක දානකොට ඒකේ කලර් එක පාට වෙනස් වෙනවා. ලස්සන රතු පාටක් වගේ වෙනවා. නමුත් මේක මේ විදිහට හොඳට කලවම් කරලා විනාඩි 10ක් අපි අරන් තියලා තියන්න ඕනේ. ඒ කියන්නේ තවත් හොඳට මේක පෙඟෙන්න ඕනේ. ඔයාලට පේනවනේ මේ කලර් එක මේක තව ටිකක් හොඳ තද පාටක් එනවා. විනාඩි 10ක් විතර හොඳට පෙඟෙන්න දෙන්න. 10ක් විනාඩි 15ක් විතර තියනවා නම් වඩා හොඳයි. අපි එහෙනම් තියලා බලමු නේද? තව ටිකක් ඕල්නම් දාගන්න පුළුවන් රෝස් වෝටර්. ඒක ටිකක් අර පෙඟෙන්න තියෙන්න හරින්න ඕනේ හින්දා. ඉතින් අපි විනාඩි 10ක් තියමු. ඕකේ. ඊළඟට මෙන්න මේ ඇලෝවෙරා ජෙල් එකකින් අපි දැන් පාවිච්චි කරන්න ගමු. ඔයාලට ඕන නම් නැචරල් ඇලෝවෙරා පත්‍රයක් අරගෙන උනත් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඉතින් එහෙම උනත් ෆ්‍රිජ් එකේ දාන්න වෙනවා. මේක මම අද ඔයාලට කියලා දෙන්නේ එළියේ තියාගෙන පාවිච්චි කරන්න පුළුවන් රෝස් ෆේස් ජෙල් එක. ඉතින් මේක ගොඩක් අය මගෙන් අහලා තිබ්බේ එළියේ තියාගෙන කාමර උෂ්ණත්වයේ තියාගන්න පුළුවන් ක්‍රීම්ස් වර්ග ඉදිරිපත් කරන්න කියලා. අද ඉතින් මුල්ම එක මම කියලා දෙන්නේ ගෙදර සාමාන්‍යයෙන් පාවිච්චි කරන්න පුළුවන් එකක් ෆ්‍රිජ් එකේ නැතුව. ඉතින් අර විනාඩි 10 තියාගත්තට පස්සේ මේ විදිහට අපි පෙරා ගන්න ඕනේ. ඒක අර කුඩු ගතිය නැති වෙන්න. ඔයාලට පේනව නේද? තද රතු පාටක් තියෙන්නේ. හොඳ කහට ගතිය තියෙනවා අර රෝස වල. ඉතින් මේ රෝස දැන් මේ ඉතුරු වෙච්ච අර කුඩු ටිකනේ ඒක විසික් කරන්න එපා. ඒක ඔයාලට ප්‍රයෝජනෙට ගන්න ටිකක් වේලලා තියාගන්න. ඒකිනුත් කරන දේවල් මම ඔයාලට කියලා දෙන්නම්. ඊළඟට මෙන්න මේ වගේ හැන්දකින් ඇලෝවෙරා ජෙල් එකකින් මේ විදිහට ටිකක් දාගෙන හැඳි දෙකක ප්‍රමාණය වගේ දාගෙන ඉස්සෙල්ලම මම හොඳට කලවම් කරගන්නවා. මෙතනදී හොඳට කලවම් වීම තමයි ඉතා වැදගත් වෙන්නේ. ඉතින් මේ ෆේස් ජෙල් එක ඔයාලට හැදුවාම ඕන කාලයක් පාවිච්චි කරන්න පුළුවන් එළියේ තියාගෙන. සාමාන්‍යයෙන් ඉතින් එකපාරක ඔයගොල්ලන්ට සතියකට සති දෙකකට හරි එහෙම නැත්නම් මාසෙකට වුණත් මේ ප්‍රමාණයන් වැඩි කරගෙන ඔයගොල්ලන්ට හදාගන්න පුළුවන්. හරිම ලේසි හරිම පහසුයි. ඒ වගේම වැඩි වේදමක් යන්නේ නැහැ. අනිත් එක තමන්ම හදාගන්න දෙයන්නේ. ඉතින් කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ. මේ විදිහට හොඳට කලවම් කරන්න ඕනේ. කලවම් කිරීමෙන් මේ මිශ්‍ර කිරීමෙන් තමයි ඔයගොල්ලන්ගේ මේ ජෙල් එක හොඳට හැදෙන්නේ. මේ බලන්න.
පේනව නේද? දැන් මේක තාම දියාරු වැඩි. තව අපි ඇලෝවෙරා ජෙල් ටිකක් දාගන්න ඕනේ. ඒ වගේම මේ දැන් මම මෙතනදී ප්‍රීම් රෝස් කැප්සූල් එක දාගන්නවා. ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් කොළ පාටට තියෙන විටමින් E කරල් එක ඒක උනත් දාගන්න පුළුවන්. අධික වේලිච්ච හමක් තියෙන කෙනෙක්ට මේකට විටමින් E කරල් දෙකක් දාගන්න පුළුවන්. මම මෙතනදී එකයිනේ දාගන්නේ. දෙකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම කුරුලෑ තියෙන කෙනෙක් ඉන්නවා නම් තෙල් සහිත අධික තෙල් සහිත සමත් තියෙන කෙනෙක් නම් ටී ට්‍රී ඔයිල් එක කියලා තියෙන්නේ. ඒකෙන් 0.4ක් 5ක් දාගන්න පුළුවන්. ඔන්න මං හැම හමකටම කිව්වා සාමාන්‍ය සමට මේක හොඳටම ගැලපෙනවා. ඉතින් අර විදිහේ සමක් තියෙනවා නම් ඔයගොල්ලෝ ඒ විදිහට අමුද්‍රව්‍ය ටික වෙනස් කරගන්න. ඊළඟට මම තව ඇලෝවෙරා ජෙල් එකක් එක හැන්දක් ප්‍රමාණය වගේ දාගෙන නැවත කලවම් කරනවා. ඇලෝවෙරා වලින් කරන්නේ ඔයගොල්ලන්ගේ හැම ගොඩක් සුවපත් භාවයට පත් කරනවා. මේක විශේෂයෙන්ම එළියට උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ හැම අවුවට ඩැමේජ් වෙන්නේ නැහැ. මොකද මේක මම ඔයිට කලින්ම පාවිච්චි කරලා තියෙන හින්දා මම ඒක දන්නවා. මේ තියෙන්නේ රෝස් එසෙන්ෂල් ඔයිල් එක. මේකේ ගන්න ලින්ක් එක උනත් මම ඔයගොල්ලන්ට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. මේක හරියම සුවඳයි. මේකෙන් ඩ්‍රොප්ස් 3-4ක් දාගන්න ඕනේ. අද නම් මගේ අතින් චුට්ටක් ඒක වැඩි වුණා. ඔයගොල්ලෝ දාගනිද්දි පරිස්සමෙන්. හිමීට ඩ්‍රොප්ස් ටික දාගන්න. ඩ්‍රොප්ස් 2-3ක් දාගත්තම හොඳටම ඇති. නැත්තම් ගොඩාක් අධික සුවඳක් එනවා. රෝස් එසෙන්ෂල් ඔයිල් එකකිනුත් ඔයගොල්ලන්ට හොඳ නැවුම් සුවඳක් එන හින්දා ඔයගොල්ලන්ට හරීම හොඳ හැඟීමක් දැනෙනවා මේ ක්‍රීම් එක පාවිච්චි කරනකොටත්. හරීම සුවඳයි. ඉතින් මේක මේ විදිහට හොඳට කලවම් කරගන්න ඕනේ. ඔයාලට පේනවනේ දැන්. ඔයාලා ඇලෝවෙරා ජෙල් එක නැතුව සාමාන්‍යයෙන් නැචරල් ඇලෝවෙරා කියන්නේ කුමාරිකා ගන්නවා නම් මේ විදිහට ඝනකම් විදිහට නම් එන එකක් නැහැ. ටිකක් දියාරු ගතියට එයි. ඒ නමුත් ඒක ප්‍රශ්නයක් කරගන්න එපා. හැබැයි අනිවාර්යයෙන්ම ෆ්‍රිජ් එකේ දාන්න. එහෙම වුණොත් මේ විදිහට පිරිසිදු වියලි කන්ටේනර් එකක් අරගෙන පොඩි ක්‍රීම් බෝතලයක් හරි ඔයගොල්ලන්ගේ පිරිසිදු කරගත්ත අරගෙන මේ විදිහට දාලා පාවිච්චි කරන්න වහලා තියලා මේක පාවිච්චි කරලා ඔයගොල්ලත් ඉතින් මට කියන්නකෝ වෙනස මේක ඔයගොල්ලන්ට දවසට දෙපාරක් පාවිච්චි කරන්න පුළුවන් ඒ වගේම රැඩ් නයිට් ක්‍රීම් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් මේකෙන් ගොඩක් ඔයගොල්ලන්ගේ ස්කාර්ස් නැති වෙනවා ස්කින් එක ෆෙයා වෙනවා ඒ වගේම ස්කින් එකේ රේඩියන්ට් එක වැඩි වෙනවා ඉතින් ඔයගොල්ලන්ගේ ස්කින් ටෝන් එක ගොඩක් හොඳ වෙනවා මේ ඔයාලට පේනවනේ ගෑවම අර ඇලෙන ගතිය තෙල් ගතිය දැනෙන්නේ නැහැ. හරිම සොෆ්ට් ජෙල් එකක්. ඒ කියන්නේ කිසිම අපහසුවක් දැනෙන්නේ නැහැ. ඔයාලට මම පේනවනේ. මෙයා මම අතේ ගාලා ඔයගොල්ලන්ට පෙන්නනවා. ඉතින් අර මං කිව්වාගේ බෙස්ට් රිසල්ට්ස් ගන්න නම් ඔයගොල්ලන් දවසට දෙපාරක් පාවිච්චි කරන්න. ඒක ගොඩක් හොඳයි. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට වැදගත් වෙන්න ඇති කියලා. ඔන්න මේ DIY සීරීස් එකේ මුල්ම වීඩියෝ එක. එහෙනම් ඔයගොල්ලන්ට මම තවත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් මාව Instagram, Facebook follow කරන්න. එහෙනම් ගිහින් එනං.